ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔබ හැමදෙනාටම සුබ දවසක්. මම අද පාඩමට කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්දා කරපු එකක් නෙමෙයි වෙනස්ම පාඩමක්. අද මම Doodle art කියන ආර්ට් විශේෂය තමයි කියලා දෙන්නේ. ඔයාලා මම අඳිනම බලන් ඉන්න. එතකොට ඔයාලට මේක ඉගෙන ගන්න පුළුවන්. Doodle art කියන එකෙන් කරන්නේ යම් කිසි තීම් එකක් මාතෘකාවක් අරගෙන ඒකට එකින් එක ගොඩ නැගෙන විදිහට එකින් කතාවක් කියවෙන විදිහට රූප සම්පින්ඩනයක් තමයි මේකෙන් වෙන්නේ. ඊළඟට ඒක වර්ණ කරනකොට වර්ණ සංකලනයක් වර්ණ සම්පින්ඩනය වර්ණ මිශ්‍ර අපි ඒකට වර්ණ බැලන්ස් එකක් වෙන්නත් ඕන. මේ විදිහට තමයි වර්ණ කරන්නේ. අපිට මේකෙදි ඕන අපේ නිදහස තියෙන අපිට ඕන මෝස්තර යොදා ගන්න. ඒක එකට යා වෙලා ගොඩ නැගෙන එකක් තමයි මේ Doodle art වලින් කරන්නේ. මේක මිනිස් රූප යොදලා කරන්නත් පුළුවන්. මෙම අද මම ගත්තේ උද්භිද වර්ගයේ මේ සැරසිලි ටිකක් ඒ අරගෙන තමයි මම අද මේ ආර්ට් එක කරන්නේ. අනිත් දවසේ මම ඒකට සමාන පොඩි මානව රූප ඒවත් ටිකක් වෙනස් කරපු මානව රූප ඉරියව් අපි ස්වභාවිකයෙන් අඳින ඒවා නෙමෙයි ඊට වැඩි වෙනස් කරලා තමයි ඒවට ගන්නෙ. මේකත් එහෙමයි ස්වභාවිකවම තියෙන දේවල් නෙමෙයි ඊට වැඩි වෙනස් ආරකින් තියෙන රූප ටිකක් තමයි නිර්මාණාත්මක රූප ටිකක් තමයි අපි මෙතෙන්දි යොදාගන්නේ. දැන් අඳිනවා බලන්න. ඊට පස්සේ ඔයාලට මේක පැහැදිලි වෙයි.
මේවා අඳින්නේ ගොඩක් මේ ඩූඩල් ආර්ට් වලටම ගන්න පෑන් වර්ගයක් තියෙනවා ප්ලැටිනම් වගේ. ඒවා වෙළඳ පොලේ ගන්න තියෙනවා අඩබඩු කඩවල් වල. ඒ පර්මනන්ට් මේ අපි ඔය වයිට් බෝඩ් වල එහෙම ලියන්න ගන්න ඒ වගේ පෑන් වර්ගයක් ඒකෙන් තමයි අඳින්නේ. අපිට දැන් මේක වර්ණ කරනකොට මේ අපිට පුළුවන් ඉස්සෙල්ලා කළු පාටින් ඒක ඇඳලා ඊට පස්සේ ඒකේ වර්ණ බැලන්ස් වෙන විදියට වර්ණ Tamanට කැමති විදියට වර්ණ යොදන්න. ඒක Taman වර්ණ බැලන්ස් කරලා ගන්න ඕනේ. අපි ස්වභාවික වර්ණම අපිට යොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට කැමති විදියට ඒක අලංකාරයක් වෙන විදියට වර්ණ බැලන්ස් එක රටාවක් ගොඩනගෙන විදියට වර්ණ ටික පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා බලා ගන්න මම මේක වර්ණ කරන හැටි. කොලේ පිරෙන්න මේ විදියට ඇඳගෙන ඊට පස්සේ වර්ණ දාගන්න පුළුවන්. අපි ඒක ඉස්සෙල්ලා අඳින්න ඕන කළු පාට ප්ලැටිනම් මේකේ පොයින්ට් එකෙන් ඇඳලා තමයි ඊට පස්සේ තමයි ඒකට අපි වර්ණ දාන්නේ. මේවා ගොඩක් නොඑක් මොස්තර වලට එහෙම ගන්නවා. මේක පොඩ්ඩක් හුරු වෙලා බලන්න ඇඳලා බලන්න මේ ඊට පස්සේ ඔයාලට මේක ගැන හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. වීඩියෝ එක දිගටම බලලා ඔයාලත් ඇඳලා බලන්න මේ වගේ. මේක ඉතින් ඔයාලට මේ වගේ පෑන් විශේෂයක් ගන්න අමාරු නම් දීසායන් වලින් වගේත් කරන්න පුළුවන්. චූටියට හිමිහිට කරන්න ඕන. බොහොම මේ කලබල කරගන්න නැතුවයි කරන්න ඕන මේක. පින්සල් වලිනුත් කරන්න පුළුවන්. ඇඳලා බලන්න. බලලා ඉවරලා මේ තමන්ටම හොඳ නිර්මාණ කරන්න පුළුවන් අවස්ථාවක් මේක. ඇඳලා බලන්න. දැන් වීඩියෝ එක මේ නරඹෝ ඔයාලට බොහොම ස්තුතියි.